දැනට නිරීක්ෂණය කරලා තියෙන විශ්වයේ කොච්චර ග්‍රහලෝක ප්‍රමාණයක් තියෙනවද කියලා දන්නවද? ඒ සංඛ්‍යාව ඔයාට විශ්වාස කරන්නත් බැරි වෙයි. අපේ සීරපත මන්දාකිණිය තුල පමණක් දැනට සූර්යයා වගේ තාරකා බිලියන 100ක් පමණ තියෙනවා. මේ හැම තරුවකටම අඩුම ගානේ ග්‍රහලෝක දෙකක් හෝ ඈත් වෙනවා. සමහර තාරකාවලට දහස් ගණන් ග්‍රහලෝක සහ චන්ද්‍රයන් සහිත පද්ධති පිහිටලා තියෙනවා. ඔයා දන්නවද අපේ නිරීක්ෂණය කරලා තියෙන විශ්වයේ දැනට මන්දාකිණි ට්‍රිලියන 2ක් පමණ තියෙන බව ගණන් බලලා තියෙනවා. දැන් අපි මේක ගුණ කරලා බැලුවොත් දළ වශයෙන් අපිට ලැබෙනවා සෙක්ස් ට්‍රිලියන 300ක පමණ ග්‍රහලෝක ප්‍රමාණයක්. ඒ කියන්නේ 300ට පස්සේ බිංදු 21ක් පමණ තියෙන විශාල සංඛ්‍යාවක්. ඒක කොච්චර විශාලද කියලා ඔයාට හිතා ගන්නවත් බැරි නිසා අපි මෙහෙම බලමු. පෘථිවියේ තියෙන හැම වෙරළකම හැම කාන්තාරයකම තියෙන වැලි ඔයා ගණන් කරොත් ඒ වැලි හැම කැටයකටම ග්‍රහලෝක 40,000ක් පමණ මේ විශ්වයේ තියෙනවා. තවත් විදියකින් බැලුවොත් දැන් ලෝකෙ මිනිසුන් බිලියන 8ක් පමණ ජීවත් වෙනවනේ. මේ හැම කෙනෙක්ටම මේ ග්‍රහලෝක ප්‍රමාණය බෙදුවොත් එක්කෙනෙක්ට ග්‍රහලෝක ට්‍රිලියන 30ක් පමණ අයිති වෙනවා.